हाय, कोहमद मग इतना गोलो मुझे ऐति की पारसम विनोनी कोरोना हेमतम अडुआ वेडिया मिस अडुआकने तीन अपेरटेना मिहेना अपी इन गम दैनट आरक्षित पुलवा मटमें अद ब्लॉग के मगोल पेन्नी ओगोलांग इली मतम इष्टकरा कट्टीब सामान्य मेहमट आवाहम गैक रेन्टेकटे अनकोट कोहमद ये देवा अभी बालोन देवाल मनोवाद सामान्य हिम गैक तीन देवाल मनोवाद विशेष देवाल तीन अद हिम के पड़ी ब्लॉगे अकरा गेला थिंक अन्े ब्लॉगे तम अदरा सामोनी विंटेके कटिया दाल तिब मैं विंटेके करना बेरी उना तिम दरना अपी कैंडाट और उद्देना मे सेप्टेबर वर्ल्ट अभी और मस तून आपकन का अकल अतिक हिटे इट पास मे और जनवरी वाले मे वनक अपी अपे अपार्टेंट मेती अपी आवा मेट मेती अपे अपार्टेंट इतनी मेतना अपार्टेंट देखाई मेतना अपार्टेंट देखाई गेकुती है मेक विकुना दाल तीन कमी पुलवा कनेडियन डॉलर लक्ष अम दास नमस अनुना पड़ कथा भागल अड्डर कुलवा कमी कौर इन्होंने मे पड़ी अड्डे अद्देल मे तीन पीट पास मे हेम तनक तनकोल वेल तीब मे ओख हिम वली आटो वेला तीबे दी हरला तनकोल वेला मेन मे कल मैं हर आसाई अव वेटना गसकोल पना विलवागी कोला दाल मल दाल गेडी दीलादन कल या मेक इना तीन अपिया अपे गे अतुलट गे अतुलट गेपे ना मुलिम मेपे अतिदा अपे अपार्टेंट इसराट पेन विधिया पारट पेन विधिया थिंक अपी यंग है ना बल गे अतुलट वाला मत कहती पड़ी पड़ी वीडियो के लिए दाकोटे गिदर इसरा पेन उन्ना हेतु मैं तान को अभी लीन हेम तेनाक हिम वाली अड्डी दहा तरह हिम पीरल तिब हिंद अने हेतु हिंद मत मैं वीडियो कलते मे तोट मे गिदर व्यू क्लास बला हम बेन्के अपार्टेंट दिखाती है ना मंकी हुआ हेत देख ए हेत देख बी दर हेत देख तीन हेत देख एक तम गे मेक तम अपार्टेंट दैंग एक अपार्टेंट दीर दीलती इन आप नेबके मेके नेबके किटिया गिया यंग अतुलट कौर तीन विधिया अतुले इतर मेला गिदर इन्े दैंग अपी अन्ना गे अतुलट बेसमेंट का बीम गे आगे पोलो हिंग अतुले तीयनी मेती पोलो मट्ट मेती पार तीन अभी दंगे अतुलट दूर वहां अभी साधरें पीलिगर हेमोम अपेट तीन मेती अपेदर सालिट अतुल तेन अपी मे पत्ते बलो हम अपी बैगिन आप तेन तम मेती दिन पोल मटमे पोल अतुले बेसमेंट मे हरी नंबलूम पे गे पे मेन मे विद्यट अभी तुम्पेत बल पुल तुम्पेत बल को गे पे कील साल का इट पास अभी मे हरी बलूम मेन मे विद्यता पेट पास तहपेत बलूम मेन मे विद्यट पेन पे कुसिया तेक् अदे अपेना मेती अपी दैन अभी दिखना पार दिन पोलो मटमें जट वाह कुत्तेना थिंक हिम कल मे ओम वहना इतकोट अव्वाटे गे अतुलट उदेट मगे वैडे गेदे अव्वाटे नून की हिमटे शुद्ध करें कदम मगे वैडे बेसमेंट इनकोट अन्नी कदम करदर तीन मैंने किसीम कर्दर मटना
ගෙයතුට අවු වැටෙන්නේ නැති එක තමයි තියෙන එකම ප්‍රශ්නේ. හරි අපි බලමු මේ තියෙන්නේ ඩ්‍රයර් එක. හොදන්න දාපු හොදලා වේලෙන් දාපු රෙදි ටිකක් තියෙනවා. දැන් ටික වේලිලා දැන් ටිකකට කලින් දැම්මේ. මේ තියෙන්නේ වොෂින් මැෂින් එක. ඒත් එක්කම අර පැත්තෙන් ෆ්‍රිජ් එක තියෙනවා. මේ මයික්‍රෝ එක තියෙනවා. මයික්‍රෝ එක ඇත්තරම ගොඩක් වටිනවා. අපි හදන කෑම ඉක්මනට මෙහි සීතල වෙනවා. ඉතින් අපිට කෑම එක රත් කරගන්න හොඳ වටින යාළුවෙක් තමයි මෙයා. ඊට පස්සේ අර හරියෙන් අපේ ලිප තියෙනවා. අපි ගෙදරට එනකොට මේ ෆර්නිචර්ස් කිසිම දෙයක් අරන් ආවේ නැහැ. ඒ ඔක්කොම මේ ගෙදර තිබ්බේවා. එයාලා අපිට මයික්‍රෝ එකක් දීලා තිබ්බා. අපි එකක් ගෙන ආපු හින්දා අපි ඒක යූස් කළේ නැහැ. අපි එක පැත්තකින් තිබ්බා. එයාලා ටෝස්ටරයක් දීලා තිබ්බා. අපි ඒක නම් පාවිච්චි කරනවා. මේ ෆර්නිචර්ස් ටික ඔක්කොම එයාලා තියලා තිබ්බේවා. පළක් තැන්වල ඒවා තියෙන්නත් පුළුවන්. පළක් තැන්වල නැති වෙන්නත් පුළුවන්. ඉතින් දැන් කට්ටිය එනවනේ ස්ටුඩන්ට් හරි වර්කර්ස්ලා හරි විදිහට එනවනේ. එනකොට ඔයාලා දැනුවත් වෙන්න දේවල් තියෙනවා. ගෙයක් රෙන්ට් එකකට ගන්නකොට මොනවද අපි බලන්න ඕනි ඒ වගේ දේවල් වීඩියෝ එකේ ඉස්සරහට අපි ඒ ගැන කතා කරමු. එහෙනම් අහගෙන ඉන්න. අනිවාර්යයෙන්ම ගෙයක් රෙන්ට් එකට දෙනවා නම් ගෙදර අයිතිකාරයා බැඳිලා ඉන්නවා අපිට රෙදි හොදන එකක්, රෙදි වේලන එකක්, මයික්‍රෝ එකක්, ලිපක්, ෆ්‍රිජ් එකක්, ඊට අමතරව ඩිෂ් වොෂර් එකක්. අපේ ගෙදර ඩිෂ් වොෂර් එකක් නැහැ. සමහර අය දෙනවා, සමහර අය දෙන්නේ නැහැ. ඒ ටික අනිවාර්යයෙන්ම දෙනවා ඒගොල්ලෝ. ඩිෂ් වොෂර් එක නැත්තත් මං කියපු අනිත් බඩු ටික අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ගේ ඇග්‍රීමෙන්ට් එකේ තියෙනවා. ඒ ටික යාලා දෙනවා. ඉතින් මේ විදිහට තමයි බඩු ටික. අපි මේ කබඩ් වලින් කතා කරමු. ඉතින් ඒ වගේම තමයි මේ පැන්ට්‍රි කබඩ් වගේයක් ගහලා තියෙනවා. ඒක හරිම ලේසි. බඩු ටික ඔක්කොම දාලා තියාගන්න පුළුවන්. එහෙ මෙහෙ දාන්න දෙයක් නැහැ. අවශ්‍ය දේවල් අවශ්‍ය කබඩ් తీර්ණය කළා නම් මේකට මේක දාන්න කියලා ඒ විදිහට දාලා තියාගන්න පුළුවන්. ඉතින් අපි මේ කබඩ් එකේ දාලා තියෙන්නේ යට පේලියෙම තියෙන සේහගේ ස්නැක්, ඕට්ස්, එතකොට ජූස් වගේ දේවල්, බිස්කට් අනම්මනම්, උඩේකේ සීරියල්, පාම්පිටි, ලුණු ඒ වගේ දේවල් ස්ටොක් කරලා තියෙනවා. අපි මේකේ තියලා තියෙන අපේ ප්‍රථම ආධාර පෙට්ටිය. ඒක ඉතින් පැන්ඩෝල්, තයින් රෝල්. මේ පැන්ඩෝල් වෙනුවට තයින් රෝල් තමයි බොන්නේ. ඒ වගේවා ප්ලාස්ටර් අනම්මනම් තියෙන. ඉතින් හැම ගෙදරකම මේ වගේ එකක් තියෙන්න ඕනි. මේත් කියලා නෙමෙයි, ලංකාවේ දුනත් මේ වගේ දෙයක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. මේක නම් ඔයගොල්ලෝ දන්නව ඇති. සිද්ධාලේප වේද මහත්තයාගේ වැඩක්. අස්මෝදගම්. අපි මේක ගෙන්න ගත්තේ ලංකාවේ කට්ටියක් කරන කඩයක් තියෙනවා ටොරොන්ටෝ වල. ඔන්ලයින් ගෙන්න ගත්තේ. මේ තියෙන්නේ මේපල් සිරප්. දෛවර වේගෙන යනවා. හරි රහයි මේපල් සිරප් හදන්නේ. මේපල් ගහේ කඳ හිල් කරලා තමයි පැණි ගන්නෙ. ඊට පස්සේ ඒක නිස්සාරණය කරනවා. ඒ වගේ දේවල් කරනවා. හැම මේපල් ගහකින්මත් පැණි හදන්න බෑ. ඊට පස්සේ පේ 3-5 තියල් තියෙන තැන. ඉතින් මේකේ තියෙන 3-5 වර්ගත් ඔක්කොම ටොරොන්ටෝ වල ලංකාවේ කට්ටියක් ගන්න කඩේකින් ඔන්ලයින් ගෙන්නගෙන තියෙන්නේ. අපේ MD බ්‍රෑන්ඩ් එකේ මොනවද උඹල කඩ කෑලි. ඊට පස්සේ මේ එඩ්‍රෝලාගේ කහකුඩු. මේ හැම දෙයක්ම අපි එහෙන් ගෙන්න ගත්ත දේවල්. ඊට පස්සේ ඉතින් වලම්පිඟන් භාජන තියල් තියෙන ඒකේ. ඊට පස්සේ මේකත් අපි බඩු ස්ටොක් කරලා තියෙන තවත් කබඩ් දෙකක්. අඳුරනවද බලන්න? බැද්දපු 3-5 ගන්න අපේ දේ විජේ ප්‍රොඩක්ට්. මේ බඩු ඔක්කොම අර මං කියන කඩෙන් තමයි ගෙන්න ගන්නේ. කඩේ නම ද ස්කිප් ෂොප්. ඒගොල්ලන්ගෙන් තමයි ගෙන්න ගන්නේ. ඉතින් පල්ලෙයක් තියෙනවා තව කබඩ්ස් වගේක්. ඒවලත් මේ බඩු දාලා තියෙන්නේ. ලොකස් 3ක් තියෙනවා. ඉතින් ඒවල පල්ලෙහත් බඩු 3ක්. මේක නම් මට ගොඩක් වටිනවා. ඩොලර් දෙකයි. ඩොලර් ස්ට්‍රෝල, ඩොලරාමා, ඩොලර් ට්‍රී කියන වගේ තැන් තියෙනවා. ඔක්කොම එකම නම පොඩ්ඩක් එහෙ මෙහි වුණාට එකම කට්ටියක් වගේ. ඉතින් ඩොලර් දෙකට පාඩු නෑ. මේ වෙන වෙනම දාලා පිළිවෙලට තියාගන්න පුළුවන්. කහරි ඊට පස්සේ ඩස්බින් එක දාන්න. පස්සේ තියෙනවා මේ මුළු ගෙදරටම උණු වතුර සප්ලයි කරන බොයිලර් එක.
ඉතින් මේක කරන්ට් එකෙන් සිද්ධ වෙන්නේ අපිට කරන්න කිසිම දෙයක් නැහැ සාමාන්‍ය මේ වගේ මීට වඩා ලොකු ඒවා තියෙනවා මේ සයිස් තියෙනවා ඉතින් මේ සයිස් එකක් මේ වගේ පොඩි අපාර්ට්මන්ට් එකකට ඇති සාමාන්‍ය මේ වගේ පොඩි අපාර්ට්මන්ට් එකකට එන්නේ එක්ක සිංගල් එකෙක් එහෙම නැත්නම් කපල් එකක් එහෙමත් නැත්නම් අපි වගේ පොඩි ෆැමිලි එකක් ඉතින් මං කියපු කට්ටියෙන් තුන් ගොල්ලන්ගෙන් කවුරු ආවත් මේක හොඳටම ඇති ඊට පස්සේ තියෙනවා පෙල්ලි ඉතින් අවන් එක තියෙනවා ලිප තියෙනවා ඉතින් දවල් ටුවක් තියෙනවා මාළු උයලා හතු තෙල් දාලා ලිප ගැන කියනකොට අපි බලමු මේ ලිපේ කුක් ටොප් එකේ තියෙන පොඩි ෆෑන් එකක් දාන්න ස්විච් එකක් අඩු වැඩි කරන්න පුළුවන් සද්ද එනවනේ ඉතින් ඒකෙන් සිද්ධ වෙන්නේ ගේ ඇතුලේ අපි උයන පිහින දේවල් එතකොට උයන පිහින දේවල් වල සුවඳ ගන්ධ සැර රසනේ දුම් ඒ ඔක්කොම මේ ෆෑන් එකෙන් එකට කියන්නේ එක්සොට් ෆෑන් කියලා ඒ ෆෑන් එකෙන් එළියට යවනවා මේ වැඩි ගණන් ගන්න එපා මේ කුක් ටොප් එක පරණයි ඒකයි මේ විදියට පේන්නේ ඉතින් ටික දවසක් ගියාම මේක ගලවලා අපි ක්ලීන් කරගන්න ඕනි ඊපස්සේ ආයෙ අපිට හයි කරගන්න පුළුවන් ඉතින් අලුතෙන් එන කට්ටියට ඒක වැදගත් වෙනවා මේ තියෙන්නේ දැන් අපි ආපු පාර් පේනවා පිනි පොළොවෙන් යට මේ විදියට බැලුවාම සාලි පේන්නේ මේ විදියට දැන් ඉතින් අපි යන් අපේ කාමරේට ඉතින් මේ කාමරේ ඉන්නේ සේයා ජයකොඩි සිද්ධාත් ජයකොඩි ඇන්ඩ් නුෂ්රා මුනාස් ඒ කියන්නේ මම සේයාගේ වැඩ ඒවා ඊට කලින් දෙයක් කියන්න තියෙනවා ඕගොල්ලෝ මොකුත් හිතන්න එපා මේ කබඩ් වල මේ ලියලා තියෙන දේවල් ඇඳලා තියෙන දේවල් වලට ඉන් සේහාගේ වැඩ තමයි තියෙන්නේ එයා හරි ආසයි චිත්‍ර වලට වෝටර් කලර්ස් වලට තමයි වැඩිම ආස ඉතින් එයා ඔය කරපුවා තමයි තියෙන්නේ මේක නම් මම එයාගේ ලන්ච් බොක්ස් එකට උදේට ලන්ච් එක දැම්මට පස්සේ පොඩි චිට් එකක් දානවා ලොකු ලොකු දේවල් නෑ පොඩි පොඩි දේවල් තමයි ලියලා දාන්නේ මේ තියෙන්නේ එයාගේ ඩේලි රූටින් එක 6:30ට නැගිටිනවා සෙන්සුරාදා ඉරිදා ඉරිදමි සිකුරාද සෙන්සුරාද ඇරෙන්න අනිත් හැම දවසකම එයා 8:15 8:30 අතර ඇඳට යනවා මේ ටයිම් ටේබල් එක හදන්න එකම හේතුව ස්ක්‍රීම් ටයිම් එක අඩු කරගන්න ඕන හින්දා ඉතින් මේකේ තියෙනවා ස්ක්‍රීම් ටයිම් එකට වෙලාවක් දීලා එළිය සෙල්ලම් කරන්න වෙලාවක් දීලා දහිම කාලට එළිය සෙල්ලම් කරන්න බැරි වුණාම ගේ ඇතුලේ අපි මොනවා හරි සෙල්ලමක් කරන්න ඒ වගේ දේවල් මේකට දාලා එකම හේතුව මෙහෙම ඩේල් රූටින් එකක් හදන්න ස්ක්‍රීම් ටයිම් එක අඩු කරන්න දැන් අපි යන් කාමරේට කාම්බරේට ආවහම මෙන්න මේ විදිහට තමයි කාම්බරේ තියෙන්නේ අපේ. ඉතින් ලොකු අඳකුයි පොඩි අඳකුයි දාලා තියෙනවා. අපි එනකොට පොඩි අඳ අරන් ආවා. ලොකු අඳ ඒගොල්ලෝ අපිට දීලා තිබ්බා. ওই විදිහට තමයි තියෙන්නේ. ඉතින් කාම්බරෙත් එක ජනේලයක් තියෙනවා. ඒ තියෙන්නේ කාම්බරේ ඉඳන් එළිය බැලුවහම මේ පැත්ත නම් හිම කාලෙට උළු ජනේලෙම වැහිලා තියෙන්නේ සුද්ධ කරන්න යන්නවත් බෑ ගේ වටේම හිම පිටලා තියෙන හින්දා සුද්ධ කරන්නත් බෑ ජනේල වැහෙන්නම හිම වැටලා තියෙනවා එතකොට ඉතින් මුළු කාමරේම කළුවරයි ඊට පස්සේ අපිට තියෙනවා හැංගර්ස් වලින් එල්ල ගන්න අපේ ජැකට් හුඩිස් එල්ල ගන්න මේකක් තියෙනවා ඉතින් අපි හුඩිස් ටික ජැකට්ස් ටික එතන එල්ලන් තියෙන්නේ මෙතන ඉඳන් බැලුවම මෙන්න මේ විදිහට තමයි කාමරේ පේන්නේ අර සේහගේ යාළුවෝ ටික එතන නිදි ওই විදිහට තමයි අපේ කාමරේ ඉතින් මේ තියෙන්නේ අපේ කාමරේ හීටර් එක අඩු වැඩි කරන එක මේකෙන් තමයි සිද්ධ වෙන්නේ මේ වැඩි කරනවා මේ අඩු කරනවා ඉතින් මේ සාමයේ එකේදී අපිට ඇත්තටම මේ කාලෙදී හීටර් එක ඕන් නැහැ අපි හින්දා හීටර් එක ඕෆ් කරලා තියෙන්නේ කාමරේ හීටර් එක හයි කරලා තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන්නේ කොටුවක් වගේ දිගට තියෙන්නේ හීටර් එක මම උඩට පඩි නගිනකොට ආයෙ ඔයාලට පෙන්වන්න හීටර් එක ඇතුලේ කොහමද පොඩ්ඩක් තියෙන්නේ කියලා ඒක පේනවා හොඳට ඒක මම පෙන්වන්න එහෙනම් ඉතින් ලයිට් එක ඔෆ් කරලා අපි යමු බාත්รูම් එක බලන්න ඉතින් මේ තමයි අපේ පොඩි
बाथरूम एक अभी मूल्यम लाइट कदागम बाथरूम के हाय बाथरूम के सिंक का कोमड का एतकम अपिट तीयना बाथटब एकक इदि मे मेकेट उनु अतुर शीतल अतुर देकम एनवा बाथरूम एकटत हाई कल तीन मे हीट मे बाथरूम के हीट एक मेतनी अडवाडिक सामान्य अभी समय के उना हीट ऑफ करना हीट अड्डक तीन चुटा रास्ने दुड़ पास पास पड़ा शीतल का तीन हिंदा बाथरूम के हीट ऑफ करना अड्डक तीन समय के मिगता बाथरूम के हीट इधर हेम तेन हीट वस्तना सालेट कांबरेट बाथरूम के उड़ पड़ पील नग्न तेट हेम तेन हीट वस्तान करंट कि हीट बैठक रही हीट हर इट पास सामान्य टेपल नील पाटिंग की अभी शीतल पत्र रतपाटिंग मकल तीन उन पत्र इवन टपे गिदर विना अपी मे मे अपार्टेंट टाप मूल कॉले बासना मुद्दे मत अखरकर हिटिया मम इंक पाटर को उल्वीती मेक नील पाट उन शीतल वतनी मेकेंगे अरिया उन पत्र दीक पाट कलबलेट अरपगा अत पीचेना दंग तीन बटे पुर्दीला अभी दंदी अब इधर कवर हर अलग तेना आवाहम अभी कहीं कवर हर वाश्रूम यूज करना नील पाट दिए उन्नू अतूरट रेवट एन पास अतर की अरे तक बाथरूम के तीना बाथरूम के दुगंध नैतिकरा मेतन अपे कुे तीन आगे सॉफ्ट फैन का एक दाने तीन मेतनी अभी दाल बाल साध्या बाथरूम के अतुले करके ना दुग दुको एलियडाने फैन पास अपियाम एलियट हरे दंग थिंग अभी बाथरूम का अद्दलवा अतर दी से इसकोले अर लेवल कौन दादी इसकोले ऐ मुख दुने अभी जने गेट गो आउटसाइड शीतल दी टीका एलिए वट पिटाव बला पी आई एलिएट मेती है आम के हीट मे अतुल पेना अति मे हीट चूड़ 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 के आयु आगे तीना कूरको आगे कत्तीना तीन मे हीट एक अड्डू अड्डी करा मेतनी हीट ऑफ कल रत्म अपे गे रसने अरे अभी अंबल एलिए तीन एलिए आवा अरती पेगे इतने बल्ला पुलवा बल जानी मेती है कपेना तीन अर गे तीन दूम उम एलिए फैन तीन अर उड पड़ी बोल दिखाती कर दिखा कांबरे पत्ती जानी बल्ला मे पत्ती हम इधन विंटे दिना मे पत्त अड़िया पत्ती हम इन्हें हिम पीरलतीना होंट अन्नता वीडियो कलते मन उड़ेना उड़ी पुलवा यूज करें मेती अभी कांब्रे बलू हम अभी देखे कांब्रे जानी ले गे वटेम गी है कि मैं अनित अपार्टमेंट के ना के जाने ले मैं तो नहीं पेने कद बिंगे आके तो लेता माइने
इसरा त्याग जाने लिया आपे वागे मतलब ये अपार्टमेंट का इतनी सामान्य होया ला रेंट के टा दें कैंडा टा इला रेंट के टा गया क बाल ना अनिवार्य में बाल ना एग्रीमेंट का साइन कर गाने बाल ना दें मैं के दरना आप इटा मास आप ये आएंगे ना मास के टा कालिंग किया नोनी एगोला आप टा आने ना मास तूने कटा कालिंग किया नोनी आप एग्रीमेंट का साइन कर लेती ना ये एग्रीमेंट के तीनों आप ये मेहटे ने होटे आला आप इटे दीपो बाड़ मोनो आदि किला तीनों ऐते कम आप डैमेज डिपोजिट टा मैं कर दिया नोनी इतने ओगोलो गया बाल नो कोटे अनिवार्य में बाल ना ये किधर है वाटर बिल लाइट बिल वेन वेन मंदे गिवान नहीं है निकाने किधर आई थी कार यार एक एक तुला तो गिवान नहीं है ने वेन वेन मंदे तो आप ये किधर ना मैं गिवाल तू उन टम्बा वेन में लाइट बिल गिवान नहीं है ना आप वेन में गिवान आलू किधर एक कम बालान वटे पिटे इन नेबर्स लगे ना पड़ा वेला बालान कोहम काटिए दिन की ये ला एक वाटी नो तब एग्रीमेंट का साइन करगा ने एग्रीमेंट का ओगल का वट यागा ने एक कम हम मास में ओगल पेमेंट करना ओगल अंटे ऑनलाइन हर कोहमर पेमेंट करना आत कैश दूना पड़ी चिट्टे आ ये ला साइन करगा ने टैक्स मानी हादन कोटे ओगल अंटे गान पुलन दे आपे पैते ना गान पुलवां टैक्स मनी हादन कोटे देवा विधि तमाय बालान तीन देवाय इतिंग क्यू नैन मैं के दट टापी गेवन गान इति मैं आगे पड़ी अपार्टमेंट ढेर टापी डोले हाथ सी पाना हक गेवन वा उड़े के कामबर तुना तीन वा एक कामबर तुना तीन के इन्ने के ना इद्दस तुम सी या गेवन वा अपे पड़ी का किंदा अपे डोले हाथ सी पाना है गेवन इति मैं वागे पैती वाले मैं वागे गनांगल ठोया गना पुलांगु नाटे वो याला इन्ना पैत्ता नो दें टोरंटो वागे पैत्ते कटाव एक गुड़ाक में बिना सेना वागना वैडी ये पैत्ते इतिहा अड़ुगा आंटे मुली में अड़ुगा आंटे का खोया गन गिहिला काले अगला सेटल वेला इट वड़ा होंदे सेप पास तीन तना बल्ले आने का तमाय वड़ा आत्म होंदे एक पार्ट में वेला लोको गना गान कट इन्ने तुए एक तमाय मगे नंगा दास इतिंग मैं के दट्टा लाइट बिल वेनम गिवन हुआ वाईफाई बिल लेकर वेनम गिवन हुआ वाटर बिल वेनम गिवन ने ताम वाटर बिल आप दान ने आप कुछ रख गिवन नों दिखला अपे पैते और उधर में कपारा वाटर बिल गिवन ने तीन ने यही ना ताम दान ने कुछ रख गिवन तीन ने किला बैग काटी की नहीं देर हिमलो को गाना के ने ना इतने ओगलो याना कोटा अनिवार्य में वा बाला ने एक तमाय किया ने तीन ने ना मोटा मस्त बदावसक मनोहारी धन गाना तीनों ना पाल हैं कमेंट करा।